කියන්නේ යාපනයේ කට්ටිය මං හිතන්නේ මේක කත්රිනා කියලා කියනවා. නමුත් අපි මේක කසුරිනා බීච් කියලා තමයි කියන්නේ. මේ බලන්න හරිම ලස්සනයි. ලොකු මේකේ රැල්ලක් මහ ලොකු රැල්ලක් නෑ. හරිම නිഷ്කාලංක විදිහට තියෙන ලස්සන වෙරළ තීරයක්. ඉතින් අද මං හිතන්නේ වීකෙන්ඩ් එකේ අද ගොඩක් අය ඇවිල්ලා තියෙනවා මෙතන මේ බීච් එකේ නාන වලට පේනවා ඇති. ඒත් ලොකු ගැඹුරක් නෑ. ඔයාලට සෙනසුරාදා ඉරිදා වගේ සතිය දවස්වල යාපනය ප්‍රදේශයට ආවොත් ඔයාලට මෙතන මේ කසුරිනා බීච් මං හිතන්නේ හරි පහසුවෙන් එන්න පුළුවන්. මෙතන නාන්න පුළුවන් පහසුකම් හදලා දීලා තිනවා. ඒ වගේම වැසිකිලි පහසුකම් තියෙනවා. ඒ වගේම ඔයාලට මුහුදේ නාලා ඉවරලා ඔයාලට නාන්න හොඳ වතුර නාන්න පුළුවන් ඇඳුම් මාරු කරගන්න තැන් හැම දෙයක්ම මෙතන සකස් කරලා දීලා තියෙනවා. ඉතින් පුළුවන් හැමෝම යාපනය ප්‍රදේශයට ආවොත් මේ.